Hi everyone, welcome to my channel. මගේ ෆස්ට් ව්ලොග් එකේ අපි සෙලිබ්‍රේට් කරපු අපේ ෆස්ට් ඉයර් වෙඩින් ඇනිවර්සරි මොමන්ට්ස් ටික ෂෙයා කරගන්න හිතුණා. අපි මැරි කරේ 10th of May 2025. අපිට ආසාවක් තිබුණා outside of Colombo යන්න, but time තිබුණේ නැහැ. ඒත් අපි කොහොම හරි මේ 9th and 10th free කරන් හිටියා. ඉතින් ගෙදර ඉඳන්ම යන්න පුළුවන් විදිහට අපි මේ දවස් දෙක ප්ලෑන් කරගත්තා. මේ 9th අපි බ්‍රවුන්ස් බීච් ගියා. ඊට පස්සේ දවල්ට මේ රෙස්ටොරන්ට් එකෙන් ලන්ච් එක අරගෙන ඊට පස්සේ අපි ගියා OIC Gaddafi film එක බලන්න. ඔන්න අපේ සෙකන්ඩ් ඩේට් එක. ඒ කියන්නේ මේ 10th අපි ප්ලෑන් කරන් හිටියේ උදේ 8 o'clock මාස් එකට චර්ච් ගිහිල්ලා ලන්ච් ටයිම් එකේ මයිකල් ජැක්සන් මූවි එක බලන්න. අපි මේ ඇවිත් ඉන්නේ සිනමන් රෙඩ් හොටෙල් එකට අපේ ඇනිවර්සරි එක සෙලිබ්‍රේට් කරන්න. ඔයාලා මේ දකින්නේ එදා තිබ්බ ඩිනර් බුෆේ එක. ඇත්තටම කෑම හොඳයි. මේ 10th කියන්නේ මදර්ස් ඩේ නිසා එයාලා එදා ස්පෙෂල් ඩිනර් බුෆේ එකක් තමයි අරේන්ජ් කරලා තිබුණේ. අපිට පර් පර්සන් චාර්ජ් එක 7000 වුණා. නෝමල් ඩේ ඩිනර් බුෆේ එකේ ප්‍රයිස් එක වෙන්නේ 6500. මේ 15th වෙනකන් එයාලගේ ඔෆර් එකක් තියෙනවා. ඒකෙදි කපල් එකක් යනවා නම් සෙකන්ඩ් පර්සන් ගේ චාර්ජ් එකෙන් 50% ඔෆ් එකක් තියෙනවා. එතකොට ෆුල් චාර්ජ් එක වෙන්නේ දෙන්නටම 9750. ඔයාලා යන ඩේට් එකත් එක්ක චාර්ජස් වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා හොටෙල් එකට කෝල් කරලා ඒ ගැන දැනගන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි නම්බර් එක දාලා තියෙනවා. මගේ ෆස්ට් ව්ලොග් එකෙන් ඔයාලට පුංචි මැසේජ් එකක් දෙන්න හිතුණා. ජීවිතේ අපි හැමෝම බිසි, වර්ක්, ස්ට්‍රෙස්, රෙස්පොන්සිබිලිටීස් එක්ක. ඒත් ස්පෙෂල් මොමන්ට්ස් සෙලිබ්‍රේට් කරන්න අමතක කරන්න එපා. ලොකුවට මුදල් නැති වුණත්, ලොකු ප්ලෑන්ස් නැති වුණත්, ඔයා ආදරය කරන අයත් එක්ක පුංචි මොහොතක් පවා එන්ජොයි කරන එකත් ලොකු සතුටක්. ඒ නිසා මේ ව්ලොග් එක බලන ඔයාට කියන්න තියෙන්නේ ඔයාගේ ආර්ථිකයට දරා ගන්න හැකි විදිහට සෑම මොහොතක්ම ගෙදර රස කෑම වේලක් හදලා හරි සමරන්න. ලොකු දේවල් කරන්න අවශ්‍ය නෑ. පුංචි පුංචි දේවල් තුල සතුට රැඳිලා තියෙනවා. ෆොටෝස් ගන්න, වීඩියෝ කරන්න, ට්‍රැවල් කරන්න ඔයාගේ සහ ඔයා ආදරය කරන අයගේ ඇතුළාන්ත සතුට වෙනුවෙන්ම පමණක්. හැමදාම හිනා වෙලා ලයිෆ් එක එන්ජොයි කරන්න. Because memories are priceless. Thank you for watching our small happy moments.